video එකක් දැම්ම ගමන් නොමිලේම ඔයා ගාවටම ගෙන්න ගන්න. Subscribe button එක ඔබන්න. අමතක කර bell icon එකත් ඔබන්න. මාස දෙකක් ගෙදර ඉඳලා අදයි වැඩට ගියේ. හරි දැන් මොකටද call කරේ? මොකටද call කරේ කියලා අහන්නේ? කහ ගන්නනේ. හරි ඉතින් මං අර කලින් ආවනේ. කවුදන්නේ කලින් ගෙදරේ කියලා? මං හැමතැනම ඇවිදලා ඇවිදලා පරිමතන චානායිට කතා කරලා වැඩේ කරගත්තා. මෙයා මේ චානල් කියලා? නැතු වෙන චානල් ඉන්නවද? ඉතල ඉඳලා අද වැඩට ගිහිල්ලා ඒ වරුවින් ගෙදර ආවා. ඔයාට ඒ ටින්ගට මාව අමතක වුණා නේ? මං කොහොමද දැන් ඌට උඩ මූණ දෙන්නේ? මීට මං සුවා ඌව වෙන කාටත් කියන්න යන්න එපා. දැන් වත්මන් කියන්න කොයිද කහන්නේ කියලා. පිස්සුද මනසෝ? කිරි හොද්දකටවත් දානක හටියක් නැතුව බැරිම තැන චානායියට කතා කරලා කහගෙන ගත්තේ. අනේ කහ ගන්නම මිනිහා. තාරාවට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? තාරාවට කියන්නේ ඩක්. ඩක් කියලා තමයි තාරාවට ඉංග්‍රීසියෙන් කියන්නේ. පොඩි තාරාවෙකුට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? තාරාවට කියන්නේ ඩක්. හා පොඩි තාරාවට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? පොඩ්ඩක්. Thank you.